අම්මේ, ඔයා මෙහෙම ලෙඩෙන් රෝහලේ නින්දේ ඉන්නකොට මට හිතට හරිම බරයි. I wish my mother's pain to heal. මම ඔයාට කියන්න ඕනි එකම දෙයක්. මම මෙහි ඉන්නවා. ඔයාටත් වඩා ඔයාට ඕන ආදරේ දිදී මම ඉන්නම්. I promise I'll never leave you alone. ඔයා කොච්චර දුකෙන් හිටියත් මම ඔයාගේ අත අරගෙන ඉන්නවා. ඔයා මගේ හදවතේ පළමු ආදරේ, පළමු ගුරුවරයා, පළමු රැබදීම. අම්මේ, ඔයාගේ ළඟින් ඉන්නකොට මගේ සිරුරේ පුරා ආදරේ වේදනාවක් දැනෙනවා. ඔයා සනීප වෙනකන් මම ඇහැරක්වත් නොදකිනවා. I promise I'll never leave you alone. ඒ ලෝකේ අවසාන වෙනකන් මම මේ අත් ඇඟිල්ලේ අරගෙන ඔයාගේ පිටිපස්සෙන් ඉන්නවා ආදරේ..